ආයුබෝවන්, මම නීතිය සම්බන්ධව ඔබට මේ වීඩියෝ එක කරන්නේ. ඔබ නොදන්නා දේවල් ඇති, දන්න අයත් ඇති. ඉතින් ඒ නිසා මම මේ කියන්නේ නොදන්න අයට නීතිය. එතකොට ඔබට යම් අසාධාරණයක් වුණොතින් කුමන හෝ ඔබගේ බල ප්‍රදේශයේ හෝ කුමන ස්ථානයක ඔබට පුළුවන් ළඟම ඇති ඒ පොලිස් ස්ථානයට ගිහිල්ලා පැමිණිල්ලක් කරන්න. හැබැයි ඒ පැමිණිල්ල ලියාගන්නේ නැතුව පැමිණිල්ල ප්‍රතික්ෂේප කරොත් එම පොලිසියේම ඔබට පුළුවන් ස්ථානාධිපති හම්බ වෙලා පැමිණිල්ල ඉදිරිපත් කරන්න. එතනිනුත් ඔබට විසඳුමක් ලැබුණේ නැත්නම් ඔබට පුළුවන් කොට්ටාස පොලිස් අධිකාරිවරයා හම්බ වෙලා ඒ පැමිණිල්ල ඉදිරිපත් කරන්න. එතනිනුත් නැත්නම් ඔබට පුළුවන් ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිවරයා හම්බ වෙලා ඒ පැමිණිල්ල ඉදිරිපත් කරන්න. එහෙමත් නැත්නම් ඔබට පුළුවන් ඔබගේ ලෝයර් කෙනෙක් සම්බන්ධ කරගෙන ඔබට පුළුවන් ගරු මහේස්ත්‍රාත් අධිකරණයේ ඒ පැමිණිල්ල ගොනු කරලා ඔබට සාධාරණයක් ඉෂ්ට කරගන්න. එහෙනම් මේ නීතිය සම්බන්ධව ඔබට යම් දෙයක් ලබා ගන්න පුළුවන් වුණා නම් එහෙනම් ඔබ මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා අනිත් අයට බලන්න. ඒ වගේම මේ මගේ YouTube channel එක සහ page එක ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ස්තුතියි හැමෝටම.